Welcome viewers. Ada lesson එක. අද lesson එක if I want කියලා කියන්නේ මට ඕන නම් if I want if I want I want මට ඕනේ. ඒගොල්ලෝ දන්නවා I want කියලා කියන්නේ verb එක. එතකොට I want මට ඕනේ. if දාපුවාම නම් කියලා එනවා. if I want මට ඕන නම් මට ඕනේ නම් අපි එහෙම සිංහල කතා කරද්දී භාවිතා කරනවා මට ඕනේ නම් කියලා තව කෑල්ලක්. තව වාක්‍ය කාණ්ඩයක් භාවිතා කරනවා. if I want මට ඕනේ නම් කියලා භාවිතා කරනවා. අන්න ඒක තමයි අද කතා කරන්නේ මේ lesson එකදී. if I want මට ඕන නම් මම ඒක කරනවා. එතකොට feel එකක් එනවා මේ if I want මට ඕන නම් මම ඒක කරනවා. අන්න ඒ කෑල්ල මම කරනවා කියන කෑල්ල තාම කරලා නැහැ. ඒක එන්නේ අනාගතේ එතකොට. හිතන්න බලන්න අනාගතේ. එතකොට ෆියුචර් එකක් තමයි තියන්නේ සෙන්ටෙන්ස් එක හදද්දී. ෆියුචර් මම කරනවා. මට ඕනේ නම් මං කරනවා. මට ඕනේ නම් මං ඌව මරනවා. ඒ වගේ. මට ඕනේ නම් මං ඒක ගන්නවා. මට ඕනේ නම් මං ඒක කියනවා. අන්න ඒ වගේ. එතකොට ඉස්සරහට තමයි. තාම කියලා නැහැ. එතකොට ඉස්සරහට. තාම කරලා නැහැ. තාම ඉස්සරහට. තාම අරන් නැහැ. තා ඉස්සරහට. එතකොට ෆියුචර් එකේ අනාගත කාලේ තමයි එතනින් එහාට දෙන්නේ. අනාගත කාලේ. වෙලා නැහැ තාම. ඒක තමයි ඉතුරු කැල්ල එන්නේ. එතකොට එන්නේ if I want I will do that. ඕන නම් මට ඕන නම් මම ඒක කරනවා. if I want මට ඕන නම් I will do it. I'll do it. if I want I'll do it. I will do it. මම කරනවා. අනාගතේ ඒක. ඉස්සරහට තාම කරලා නැහැ. ඒකයි if I want. නිතරම භාවිතා කරන එකක් මේක. අපි කතා කරද්දී. if I want I will do it. මට ඕනේ නම් මම ඒක කරනවා. කාටවත් වැඩක් නැහැ. අන්න ඒ වගේ. එතකොට එනවනේ ප්‍රේස් එක. if I want I will do it. if I want මට ඕනේ නම් I will kill her. I kill her. මං ඒ කිව්ව මරනවා. I will kill her. මං එයාව මරනවා. කියලා කියනවා. I will kill her. ඒක තාම නෑ අනාගතේ. if I want එකත් ඒක. right next. if I want මට ඕන නම් මං එහෙ යනවා. if I want I'll go there. මං එහෙ යනවා. if I want I'll go there. මේ I will කියලා කියන්නේ I will එකේ short form එක තමයි I'll කියලා කියන්නේ. if I want I'll go there. මට ඕන නම් මං එහෙ යනවා. I'll go there. මට ඕන නම් මං ඒක ගන්නවා. if I want I'll take it. මට ඕන නම් මං ඒක ගන්නවා. මෙතන අර සල්ලි දීලා ගන්නවා නම් buy කියලා දාන්න පුළුවන්. මිලදී ගන්නවා කියන එක. සල්ලි දීලා ගන්නවා වගේ නම. නේ මං ඒක ගන්නවා. අන්න ඒ වගේ. දැන් if I want එකත් එක්ක නිතරම භාවිතා කරන සෙට් එක. if I want මට ඕන නම් මං උයන්නම්. නේ මට ඕන නම් මං උයනවා. if I want I'll cook. මට ඕන නම් මං උයනවා. මට ඕන නම් මං නිදා ගන්නවා. if I want I'll sleep. මට ඕන නම් ඒ වගේ ගොඩ අයිඩියාස් තියෙනවා. ඒ වගේ ලොකු ප්‍රමාණයක් සිංහල කතා කරලා තියෙනවා if I want එකේ. if I want
එකත් එක්ක මේ ටිකට කියන්නේ simple simple future එකේ මේ ටික. grammar tense එකක් විදිහට ගත්තාම simple future. මේ subject එක මේ will එකත් එක්ක base verb එකක් තමයි තියන්නේ. එතකොට simple future එකේ structure එක තමයි මේ follow කරන්න තියෙන්නේ. දැන් මේ එකක් පදනම් කරගත්තාම if I want I will do it. මට ඕන නම් මම ඒක කරනවා කියන එක. එතකොට වෙනස් වෙන්නේ මෙන්න මේ ක්‍රියාපදේ විතරයි. if I want ඔක්කොටම මේක සමානයි. පොදු කාරණේ I will do. මට ඕන නම් මම apply කරනවා ඒකට. එතකොට මේ I will apply it. that post මට ඕන නම් මම මේ post එකට apply කරනවා නේ. apply that post. එතකොට මෙතන තමයි වෙනස් වෙන්නේ. එතකොට එකක් පදනම් කරගෙන මෙන්න මේක පදනම් කරගෙන මේ නෝට් එක නෝට් ගයිඩ් කියලා කියන්නේ ඒකයි. ඉතුරු ටික හදා ගන්න පුළුවන්. අවශ්‍ය වෙන්නේ මේ ටික විතරයි. ඒක හරියට ග්‍රහණය කරගත්තාම අය ගුරුවරයෙක් ඕනේ යන්න පුළුවන්. මම කියන්නේ ගුරුවරයෙක් නැතුව යන්න පුළුවන් කියලා කියන්නේ හැම එකම තියනවා ගන්න පුළුවන් ක්ලූ එකක් තියෙනවා. ඉංගියක් තියෙනවා. හැම එකම තියනවා ගන්න පුළුවන් ක්ලූ එකක්. එතකොට ප්‍රැක්ටිස් කරන්න ඕන හොඳට බලන්න ඕනේ. බේසික් ඉංග්‍රීසි ටික හදාගත්තා නම් මේක ලේසි. මට ඕන නම් මම ඉගෙන ගන්නවා ඒ වගේ. if I want I will learn. මට ඕන නම් මම උගන්වනවා. if I want I will teach. මට ඕන නම් මම මේක යවනවා ඒ වගේ. if I want I will send this. මට ඕන නම් මම මේක රෙකෝඩ් කරනවා. if I want I will record this. ඒ වගේ ගුඩ හදා ගන්න පුළුවන් මේවා. නේ? එකක් පදනම් කරගෙන බර තොගයක් හදා ගන්න පුළුවන්. ඉංග්‍රීසි වලගේ ඒම තමයි. process එක ලස්සන ක්‍රියා මේවා එකක් තියෙන්නේ වේ එකක් තියෙන්නේ අල්ල ගන්න පුළුවන්. right. practice කරන්න තමයි තියෙන්නේ. නිතරම භාවිතා කරන්න මොනවද කියලා හොයන්න ඕනේ. ඒ ටික කොහොමද මේකට දාලා තියෙන්නේ කියලා හරියට apply කරලා ගන්න පුළුවන්. right. මේ වගේම ලස්සන පැටර්න් එකකින් ආයෙ හම්බෙමු. bye for now.